පහරදී අලාභහානි කිරීමේ සිද්ධීන් කිහිපයක් අද දිනත් වාර්තා වුණා. ඒ අනුව පොලිස් වසම් 6කට පොලිස් ඇඳිරි නීතිය පැනවීමට සිදු වුණා. නමුත් වෙළඳසැල්වලට ආදියට මේ පහර දීමේ සිද්ධීන් තවදුරටත් පැතිරීම පාලනය කරලා මේ සමස්ත සිද්ධිය පාලනය කිරීම සඳහා මේ වෙද්දී තීරණය කරලා තිබෙනවා. වහාම ක්‍රියාත්මක වන පරිදි නැවත දැනුම් දෙන තුරු වයඹ පළාතටම බලපැවැත්වෙන ලෙසට පොලිස් ඇඳිරි නීතිය ප්‍රකාශයට පත් කරන්න. කුලියාපිටිය ආශ්‍රිතව සිදුවුණු මේ සිද්ධියත් සමග නොයෙකුත් අසත්‍ය ප්‍රචාර පැතිරෙනවා. නමුත් වගකීමෙන් සඳහන් කරන්න කැමති මේ සිද්ධියේදී දේපල හානි වාර්තා වෙලා තිබෙනවා. දේපලවලට හානිවීම් කිහිපයක්. නමුත් කිසිදු පුද්ගලයෙකුට හෝ තුවාල සිදුවීමේ සිද්ධියක් හෝ වෙනත් සිද්ධියක් සිදුවී නැති බවත් මේ අවස්ථාවේදී සඳහන් කළ යුතුයි. සමාජ ජාලහරහා අසත්‍ය පතුරවමින් ජනතාව බිහිතියට පත්කිරීමට කටයුතු කරන පුද්ගලයන් සම්බන්ධයෙන් පරීක්ෂණ කිරීම සඳහා පොලිස් මූලස්ථානයේ මගින් විශේෂ විමර්ශන ඒකකයක් පිහිටුවා ඇති බවයි පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා සඳහන් කළේ. සමාජ මාධ්‍ය ජාලා ඔස්සේ ජාතීන් අතර අසමගිය වෛරය ඇතිවන, ඒ වගේම මහජනතාව බිහිතියට පත්වන ආකාරයේ අසත්‍ය ප්‍රචාර පතුරවන තැනැත්තන් පිළිබඳව පරීක්ෂා කිරීමට පොලිස් මූලස්ථානයේ වෙනම විශේෂ ඒකකයක් ස්ථාපිත කරනු ලැබුවා. එවැනි ප්‍රචාරයන් සමාජ මාධ්‍ය ජාලාවල සංසරණය වන විට ඒ පිළිබඳව විමසිලිමත් ඉඳලා ඒ පිළිබඳව සොයා බලා ඉදිරි අවශ්‍ය කටයුතු සිදු කිරීම සඳහා ඒ අවශ්‍ය ඒකකවලට යොමු කිරීම හෝ විමර්ශන ආරම්භ කිරීම හෝ ඒ ඉදිරි කටයුතු සිදු කිරීම මේ විශේෂ ඒකකය මගින් සිදු කිරීමට නියමිතව තිබෙනවා. මෙවැනි ප්‍රචාර නිර්මාණය කරලා සමාජ මාධ්‍ය ජාලා වෙත මුදා හැරීම වගේම එවැනි ප්‍රකාශ සමාජ මාධ්‍ය ජාලා හරහා තවත් අයෙකු වෙත යැවීමද වරදක් බව මේ අවස්ථාවේදී සඳහන් කරන්න අවශ්‍යයි. මෙවන් තැනැත්තන් සම්බන්ධයෙන් ක්‍රියා කිරීමේදී හදිසි අවස්ථා රෙගුලාසි යටතේ එවැනි ක්‍රියා වරදක් වෙනවා. වසර 5, 3, 7 අතර සිර දඬුවමක් ඒ සඳහා ලැබෙනවා. විවිධ කණ්ඩායම් නොසන්සුන්කාරී ලෙස හැසිරීම හේතුවෙන් මේ වන විට ක්‍රියාත්මක වන පරීක්ෂණවලට බාධා එල්ල වන බවයි එම මාධ්‍ය හමුවට එක් වූ ආරක්ෂක මාණ්ඩලික ප්‍රධානී අද්මිරාල් රවින්ද්‍ර විජේකුණරත්න මහතා පෙන්වා දෙන්නේ. මේ සිදුවීම් මගින් සිදුවෙන්නේ අපේ රටේ ජනතාව අතර තිබෙන ඒ සාමය කඩවීමත්, ඒ කඩවීම මගින් ඒ සාමය නැවත ස්ථාපිත කිරීම සඳහා අපේ ත්‍රිවිධ හමුදා දැනට යෙදී සිටින රාජකාරීවලින් ඉවත් වෙලා ඒ සඳහා කටයුතු කිරීමට. ඉතින් එයින් අපි කරගෙන යන මෙතෙක්කල් හොඳින් කරගෙන ආපු මේ ක්‍රියාන්විතයට බාධා පැමිණෙනවා. ඒ වගේම ඔබ දන්නවා එවැනි කෝලහලයක් ඇති වුණොත් අපේ රට මේ දක්වා කරගෙන ආපු රාජකාරියත්, මේ අපි මේ දක්වා ලෝකයට දුන්න ආදර්ශයත් නැති වී යන බව. එහෙනම් මා ඔබගෙන් ඉතා කාරුණිකව ඉල්ලා සිටිනවා සාමයෙන් සහ සමාදානයෙන් මේ තමන්ගේ දිනදා කටයුතු කරගෙන යන්න.